සුබ දවසක් ඔයාලා හැමෝටම SD English Academy අපි ඔයාලට පොඩි වෙනසක් කරනවා. ඒ තමයි ඔයාලා හැමෝම grammar lessons ඉගෙන ගන්න පහසු විදිහට සිංහල භාෂාවෙනුත් අපි අද ඉඳලා කියලා දෙනවා. අද අපි පාඩමේ මාතෘකාව තමයි am is are කියන be verbs present tense ඒ කියන්නේ වර්තමාන කාලයේදී use කරන්නේ කොහොමද කියන එක. ඉතින් අද ඉඳලා ඔයාලට පුළුවන් ගොඩක් වැදගත් අමාරු grammar lessons අපේ SD English Academy channel එකෙන්ම බලා ගන්න. අද පාඩම ඔයාලට කියලා දෙන පහසු විදිහට මම parts තුනකට බෙදලා තියෙනවා. part 1 වලදී am is are positive ඒ කියන්නේ නැති අර්ථයේදී negative ඒ කියන්නේ නැති අර්ථයේදී පාවිච්චි කරන්නේ කොහොමද? part 2 වලදී subject pronoun වලදී am is are use කරන්නේ කොහොමද කියන එකත් part 3 වලදී සාමාන්‍යයෙන් භාවිතා කරන වාක්‍ය රටාවලට කොහොමද is are use කරන්නේ කියන එකත් මම කියලා දෙන්නම්. part 1 වලදී am is are අපිට පුළුවන් ඇති අර්ථයේ යෙදෙන වාක්‍ය කියන්නේ positive sentences සඳහා යොදා ගන්නත් ඒ වගේම නැති අර්ථයේ යෙදෙන වාක්‍ය negative sentences express කරන්න ඔයාලට පුළුවන් am not is not are not කියන විදිහට be verbs යොදා ගන්න. අපි බලමු කොහොමද මේ am is are am not is not are not කියන be verb sentences වලදී use කරන්න කියන එක. ඒකට ඔයාලට මේ පහතින් දක්වන sentences ටික පාවිච්චි කරන්න පුළුවන්. My name is John. මගේ නම John. I am 20. මට වයස 20ක්. My favorite sports are cricket and swimming. මගේ ප්‍රියතම ක්‍රීඩාවන් ක්‍රිකට් සහ පිහිනීම. My father is not a doctor. මගේ පියා වෛද්‍යවරයෙක් නෙමෙයි. I am not married. මම විවාහක නැහැ. My brothers are not very tall. මගේ සහෝදරුන් ගොඩක් උස නැහැ. මේ විදිහට ඔයාලට පුළුවන් is and are positive sentences වලට is not are am not සහ are not කියලා negative sentences වලට මේ be verbs එලා ගන්න. part 2 වලදී අපි බලමු subject pronoun. ඒ කියන්නේ කර්තෘකාරක සර්වනාම වලදී අපි be verbs positive සහ negative sentences වලට යොදා ගන්න ආකාරය. ඔයාලට මේ table එකෙන් ඒක පාසෙන්න මතක තියාගන්න පුළුවන්. subject pronoun singular I she he it වලදී positive සහ negative යොදා ගන්න කොහොමද? subject pronoun plural වලදී we you they positive සහ negative sentences වලට යොදා ගන්න කොහොමද? I am not, she is not, he is not, it is not, we are not, you are not, they are not. මේ විදිහට subject pronoun positive සහ negative වලදී be verbs යොදා ගන්න විදි වෙනස් වෙනවා. ඔයාලට ඒකත් පහසුවෙන්ම පහතින් දක්වන sentences වලින් හඳුන ගන්න පුළුවන්. I am hungry. මට බඩගිනි. She is a teacher. ඇය ගුරුවරියක්. Tom is a good player. Tom දක්ෂ ක්‍රීඩකයෙක්. නැත්නම් හොඳ ක්‍රීඩකයෙක්. He is in my bag. යතුරු මගේ බෑග් එකේ. My brother and I are student. මගේ සහෝදරයා සහ මම ශිෂ්‍යයෙක්. You are the best dancer. නුඹ හොඳම නර්තන ශිල්පියෙක්. They are married. ඔවුන් විවාහකයි. ඒ වගේම I am not hungry. She is not a teacher. Tom is not a good player. He is not in my bag. My brother and I are not students. You are not the best dancer. They are not married. මේ විදිහට නැති අර්ථය කියන negative sentences වලටත් ඔයාලට පුළුවන් මේ be verbs යොදා ගන්න. දැන් අපි කතා කරමු අද lesson එකේ last part එක. සාමාන්‍යයෙන් මේ අවස්ථාවේදී ඔයාලට is are කියන be verbs use කරන්න වෙනවා. එහිදීත් ඔයාලට දකින්න පුළුවන් singular ඒ කියන්නේ ඒක වචන වලදී plural ඒ කියන්නේ බහු වචන වලදී is are use කරන විදිය. ඒකත් මතක තියාගන්න මේ table එක use කරන්න. There is, there are, that is, those are, this is, these are, here is, here. මේ විදිහට අපි කොහොමද සාමාන්‍ය වාක්‍යවලදී මේ is are use කරන්න කියන එක ඔයාලට මේ පහදින් දක්වන sentences වලින් හඳුනා ගන්න පුළුවන්. singular විදිහට plural විදිහට මම sentences වර්ග දෙකක් ඔයාලට ඉදිරිපත් කරනවා. There is a table in the room. කාමරයේ මේසයක් තියෙනවා. That is a cat. අර ඉන්නේ පුසෙක්. This is a flower. මේ තියෙන මල. Here is your bag. මේ තියෙන නුඹගේ බෑග් එක. There are tables in the room. කාමරයේ මේස තියෙනවා. Those are cats. අර ඉන්නේ පුසෝ. These are flowers. මේවා මල්. Here are your bags. මේවා නුඹගේ බෑග්. මේ විදිහට ඔයාලට පේනවා ඇති positive සහ negative වගේම there, that, this, here, there, those, these, here මේ වගේ වචන වලදී මේ වගේ වාක්‍ය වලදී ඔයාලට පුළුවන් මේ is සහ are use කරන්න.
මං හිතනවා දැන් ඔයාලට be verbs කියන am is are කොහොමද present tense වලදී use කරන්න කියලා තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති. SD English Academy අපි next lesson එක විදිහට ඔයාලට තේරුම් කරලා දෙන්නේ ඉන්නේ am is are question form වලදී use කරන විදිහ. එහෙනම් අද lesson එක සම්බන්ධව ඔයාලට දැනගන්න මොන හරි තියෙනවා නම් අපිට comment එකක් දාන්න. ඒ වගේම ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්ත කියලා ඔයාලගේ යාළුවන්ට share කරන්න. මේ වගේ තවත් lesson එකකින් අපි upload කරපු ගමන් ඔයාලට දැනගන්න ඕන නම් අපි subscribe කරන්න. next lesson එකකින් අපි ඔයාලව මුණ ගැහෙනකම් ඔයාලට ඔබ සුබ දවසක්.